හරි ඉතින් මේකට අවශ්‍ය කරන ටෙම්ප්ලේට් ලින්ක් එක අනිත් වීඩියෝස් වල වගේම පළවෙනි පින් කමෙන්ට් එකේ තියෙනවා. ඉතින් ඔයා කිව්ව ගමන් දැන් ටෙම්ප්ලේට් ලින්ක් එක ක්ලික් කරලා යන්න එපා. මොකද මේ වීඩියෝ එකේ හදාගන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේකේ මැදදී සෝං එකක් ඇඩ් කරන්නත් තියෙනවා. ඒ වගේ පොඩි දේවල් ටිකක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයා අන්තිම වෙනකම් බලලා වීඩියෝ එක හදන්න ගන්න. ඉතින් ඔයා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරගන්න. ඉතින් අපි දැන් වීඩියෝ එකට යමු. ඉතින් මේකට අවශ්‍ය කරන ටෙම්ප්ලේට් ලින්ක් එක ඔයා ක්ලික් කරාම ආව මේ වගේ තැනකට එන්න. ඔයා use template in CapCut කියන එක ක්ලික් කරලා දැන් ඔයා මේ යටින් තියෙන use template කියන එක එකපාරක් ක්ලික් කරන්න. හරි ඉතින් දැන් තියෙන්නේ photos select කරගන්න. ඉතින් ඔයාලට පේන ඇති මෙතන slot තුනක් තියෙනවා. මෙතනින් පළවෙනි slot එකට ඔයා black image එකක් තෝරගන්න ඕනේ. ඒ කියන්නේ පළවෙනි slot දෙකටම ඔයා black image එකක් තෝරගන්න ඕනේ. ඉතින් මම black image එක download link එකකුත් දාලා තියන්නම්. ඔයා එතනින් download කරගෙන ඉවර වෙලා select කරගන්න. ඊට පස්සේ තුන්වෙනි slot එකට ඔයාගේ photo එකක් select කරගෙන ඔයා preview කියන එක දුන්න ගමන් මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයාලට පේන ඇති උඩින් තියෙනවා නිල් පාටින් export කියලා. ඔයා ඒක එකපාරක් ක්ලික් කරන්න. දැන් ඔයා export without watermark කියන එක ක්ලික් කරන්න. ඉතින් දැන් ඔයා උතනින් අයින් වෙලා ඔයාට දැන් තියෙන්නේ අවශ්‍ය කරන song එක add කරගන්න. ඉතින් ඒකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයා එතනින් download කරගෙන ඉවර වෙලා ඔයාගේ CapCut application එක open කරගන්න. ඔයා මේ new project කියන එක click කරලා ඔයා හදාගත්ත දැන් වීඩියෝ එකක් තිබුණේ. ඒක උඩින් නැති ඔයා ඒක select කරලා add කියන එක දෙන්න. දැන් අපිට තියෙන්නේ මේකේ ඔරිජිනල් ටෙම්ප්ලේට් එකේ සවුන්ඩ් එක මියුට් කරගන්න. ඉතින් ඒකට කරන්න තියෙන පුංචි දෙයක් ඔයා මේ පෙන්නන තැන ක්ලික් කරාම සවුන්ඩ් එක මියුට් වෙනවා. හරි ඉතින් දැන් අපිට තියෙන්නේ මේකට අවශ්‍ය කරන song එක add කරගන්න. ඉතින් මම ඒකේ link එකත් මම පල්ලෙහා description එකේ පළවෙනි pin comment එකේ දෙකෙන් දාලා තියෙනවා. ඔයා එතනින් download කරගෙන ඉවර වෙලා ඔයා මේ add audio කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ sounds කියන එක ක්ලික් කරන්න. දැන් ඔයා මේ පෙන්නන icon එක ක්ලික් කරලා from device කියන එක ක්ලික් කරන්න. ඉතින් දැන් ඔයා මෙතනින් search කරන්න DLK63 කියලා. ඉතින් ඔයාට පළවෙනි එකෙන් පෙන්නනවා මේ song එක. ඔයා මේ plus ලකුණ ක්ලික් කරලා වීඩියෝ එකට add කරගන්න. හරි ඉතින් දැන් වීඩියෝ එක ඔක්කොම වැඩි ඉවරයි. ඉතින් ඔයාලා දැන් උඩ ඊතලේ ක්ලික් කරලා ඔයාගේ ගැලරි එකට සේව් කරගන්න වීඩියෝ එක. I'm making a new plan, rearranging